වෙන්න වගේම අදත් ඔයාලව අලුත් වීඩියෝ එකකින් පිළිගන්නවා SL Tech School channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද alien සිවිලිමක් ගෙදරදීම අපි ගහගන්න කියන ගැන. ඉතින් මේක වඩාත් හොඳට පැහැදිලි වෙන්න ඔයාලා skip නොකර මේක මුලින් ඉඳන් බලාගෙන යන්න. එතකොට ඔයාලට පුළුවන් කොහොමද මේක ගෙදරදීම කරගන්න කියන එක ගැන. මේ වගේ තවත් iPanel box එකක් ගහපු එකක් my channel එකේ තියෙනවා. ඔයාලට පුළුවන් channel එකට ගිහින් ඒකත් බලා ගන්න. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව කතා කරනවා මම වීඩියෝ එක ගැන කොහොමද මේ එල්ලෙන් සිවිලිම ගහගන්න කියලා. ඉතින් මේකෙදි මුලින්ම කරන්න ඕන දේ තමයි අපි සිවිලිම ගහන තැන ඕනම සිවිලිමක් ගහද්දී අපි මේක ලෙවල් කරගන්න ඕනේ. එහෙම නැත්නම් එක පැත්තක් උසටත් අනිත් පැත්ත පාදටත් තියෙන්න පුළුවන්. ඒක නිසා අපි මුලින්ම කරන්න ඕනේ ලෙවල් කරගන්න එක. ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් දැන් පේන්නේ මේ ලෙවල් කරගන්න එක තමයි අපි මාක් එකක් ගහගෙන ඒකට අනුව මේ කාමරේ වටේම ස්ථාන කීපයක ලෙවල් එක ගන්න ඕනේ. මේකට මම වෝටර් ලෙවල් එක පාවිච්චි කරනවා. ඔයාලත් මේක පාවිච්චි කරන්න. ඒක තමයි හරියනම ක්‍රමය. ඊට පස්සේ මේ ලෙවල් කරගත් එක වටේ ලෙවල් මාක් දෙකේ අපි මේ වෝල් ඇන්ගල් ගන්න ඕනේ. වෝල් ඇන්ගල් කොන්ක්‍රීට් ටැන එකෙන් තමයි බිත්තියට ගහගන්නේ. ඉතින් මේකත් එච්චර අමාරු දෙයක් නෙමෙයි. වෝල් ඇන්ගල් වලට කඩෙන් ගන්න පුළුවන්. අරගෙන වෝල් ඇන්ගල් මෙන්න මේ විදියට බිත්තියට කොන්ක්‍රීට් ටැන මගින් ගහගන්න පුළුවන්. මේ තියෙන්නේ ඊතනෙන් මම පෙන්නුවේ ඔයාලට වෝටර් ලෙවල් එකෙන් ගත්ත ලෙවල් මාක් එක. ඉතින් දැන් මම වටේම වෝල් ඇන්ගල් එක ගහගෙන ඉවරයි. මම මේ අද කරන්න යන්නේ කාමරයක සිවිලිමක් ගහගන්න එක. හරි. ඊට පස්සේ වෝල් ඇන්ගල් අපි ගහගෙන ඉවරයි. දැන් අපි මේක මැද්දේ යවන මේන් T bar. මේන් T bar අපි ඉස්සලා කාමරයේ දිගට කපා ගන්න ඕනේ. අපි කාමරේ දිග වැඩි පැත්තට තමයි ගොඩක් වෙලාවට මේක දාන්නේ. මේකෙදි හැම මේන් T bar එකම මෙන්න මේ විදියට එක් කෙලවරක් මෙන්න මේ ස්ථානයෙන් කපා ගන්න ඕනේ. ඕගොල්ලන්ට වීඩියෝ එකේ පේනවා පළවෙනියටම තියෙන මේ එක් පැත්තක මේන් T එකේ එක් පැත්තක නම් පළවෙනියටම තියෙන ක්‍රොස් T එකක් ගහ ගන්න තැන අන්න එතනදී අපි හැම T bar එකම කපා ගන්න ඕනේ. එතකොට අපිට එක පැත්තක් හදා ගන්න පුළුවන්. එතනින් ඉඳන් අඩි දෙකෙන් දෙකට කොටු වැටෙන විදියට මේක හදාගෙන එන්න පුළුවන්. ඔයාලට ඉස්සරහට මේක තවත් හොඳට තේරෙයි. මුලින්ම මම මගේ මේන් T bar 3යි මේ කාමරේට එන්නේ. ඒ T bar 3ෙම මම මෙහෙම එක පැත්තක් කපා ගන්නවා. එහෙම කපා ගත්තාන් පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මට ඕනේ මේන් T bar 3ෙම අර එක් කෙලවරක් කපාගෙන තියෙනවා. ඊට පස්සේ කාමරේ දිග අනුව ඒක දිගට මේ මේන් T bar එක කපා ගන්න ඕනේ. මේන් T bar එක සාමාන්‍යයෙන් අඩි 12ක දෙකින් එන්නේ. මගේ කාමරේ දිග එන්නේ අඩි 11යි අඟල් 1. එහෙනම් අඟල් 133. මම ටේප් එකෙන් ඒ මාක් එකට මේ මේන් T bar 3 කපා ගන්නවා. ඉතින් එහෙම කපා ගත්තාම අපිට මේන් T bar තියාගන්න පුළුවන් කාමරේ වෝල් ඇන්ගල් එක උඩ. ඒක ඔයාලට වීඩියෝ එක ඉස්සරහදී හොඳට තේරුම් ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ මේන් T bar එක වෝල් ඇන්ගල් එක උඩ තියලා තියෙනවා. මෙන්න මේ විදියට තුනම තියාගෙන ඊට පස්සේ ක්‍රොස් T ඒ කියන්නේ හරහට දාන මේ පොඩි T කෑලි ඒව ටික අපි දැන් දාගන්න ඕනේ. දැන් ප්‍රශ්නයක් ඇති කොහොමද මේ ක්‍රොස් T දාන්නේ? මේන් T bar එකට ක්‍රොස් T දාන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ක්‍රොස් T එකක් හයි කරනවා. හැබැයි මෙහෙම හයි කරාට ඔයාලට මේක එච්චරම පැහැදිලි මදි ඇති. හරි. මම ඕක වෙනම අරගෙන ඔයාලට පෙන්වන්නම් කොහොමද මේක මේ ක්‍රොස් T එක මේන් T bar එකට හයි කරගන්නේ. මේක අපි හයි කරගන්නේ අඩි 2න් 2කට. මොකද අපේ කොටුවක් එන්නේ අඩි 2න් 2කට. අඩි 2න් 2කට මෙන්න මේ මාක් එක මෙන්න මේ මං ඇඟිල්ලෙන් පෙන්නපු තැන ඔයාලට හම්බෙනවා. අඩි 2න් 2කටමත් නෙමෙයි හම්බෙන්නේ. නමුත් අඩි 2කදී හරියටම මේ වගේ කෑල්ලක් හම්බෙනවා. අන්න ඒකෙදි ඔයා මෙන්න මේ විදියට ක්‍රොස් T එක මෙන්න මේකට හයි කරගන්න ඕනේ. මේක හයි කරගන්න විදිය මං හිතනවා වීඩියෝ එකෙන් පෙනෙයි. එක ක්‍රොස් T එකක් මෙන්න මේ කොටුවක් වගේ තියෙන කෑල්ල එකෙන් එක පැත්තකටත් අනිත් T එක ඊට එහා පැත්තටත් තියෙන විදියට තමයි දාන්නේ.
මේක ලොක්ක එකක් තියෙනවා ඒ ලොක්ක එකට වැටෙන්නේ අන්න එතකොට තමයි ඔයාලට මේක තවත් තේරෙයි එහා පැත්තේ ක්‍රොස්ටි එකක් දාද්දි හරි ඔන්න ඔය විදිහට තමයි එක පැත්තක් දාන්නේ ඔයාලට පේනවා ඇති ලොක් එක වැටලා තියෙන්නේ ඊළඟට අපි ඒත් එක්ක මෙන අනිත් පැත්තෙන් එන ක්‍රොස්ටි එකත් එතෙන්ටම දාගන්න ඕනේ හරි දැම්මන් ඒකත් මෙන්න මේ විදියට සවි කරගන්නවා ඔයාලට දැන් පැහැදිලිව පේනවා ඇති මේක කොහොමද මේ හයි කරගන්නේ මේක මං වෙන මාර්ගන වලට පෙන්වේ ඔයාලට තේරෙන්නේ ඔන්න ඔය විදියට අපිට පුළුවන් මේ ක්‍රොස්ටි සවි කරගන්න ඉතින් මේන් ටී බාර් එකට අඩි දෙකෙන් දෙකට මෙන්න මේ විදියට ක්‍රොස්ටි දැම්මාම අපිට අඩි දෙකේ කොටු ලස්සන්ට පැහැදිලිව දැක්ගන්න පුළුවන් ඇවිත් තියෙනවා මේවාට පේන්නේ අපි ගහන සිවිලිම උඩ ක්‍රොස්ටි එකක් කොහොමද තියෙන්නේ මං කලින් පෙන්නුවේ වෙනම ක්‍රොස්ටි එකක් කොහොමද හයි කරන්න කෙනක වෙනම බිමට අරගෙන මේ තියෙන්නේ අපි ගහපු සිවිලිමේ ක්‍රොස්ටි කොහොම තියෙන්නේ ඉතින් ඔය විදියට ක්‍රොස්ටි මං මුළු කාමරේමටම ගහගෙන තියෙනවා ඔයාලට දැන් පේනවා ඇති ක්‍රොස්ටි ගහගත් එක ඔයාලා දැන් දන්නවා ක්‍රොස්ටි කොහොමද ගහගන්නේ කියන එක හරි ක්‍රොස්ටි ගහගත්තාන් පස්සේ ඊළඟට අපි කරන්න ඕන දේ තමා මේක මැද්දෙන් ඒ කියන්නේ අපි සාමාන්‍ය දුරකින් තියලා මේක උඩ එල්ලන්න ඕනේ ඒ කියන්නේ සාමාන්‍ය අපි මේක කරන්නේ වහලෙට බායකින් එල්ලනවා එහෙම නැත්නම් කම්බියකින් ඒකයි මේකට කියන්නේ අපි එල්ලෙන සිවිලිම කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති මේන් ටී බාර් එකට අපි මේ බාර් එකක් රිවට් කරගෙන ඒක උඩින් ගිහින් පරාලෙකට හරි යටලියකට හරි අපේ වහලේ තියෙන එකට අපි ඇනේකින් ගහ ගන්නවා ඔයගොල්ලෝ මේ කම්බියෙන් කරනවා නම් මෙන්න මේ වීඩියෝ එකේ පේන විදියට ඒත් පරාලෙකට හරි යටලියකට හරි මොකකට හරි මේන් ටී බාර් එකේ තියෙන අර සිදුරු තියෙනවා ඒ සිදුරුකින් දාලා මෙන්න මේ විදියට එල්ල ගන්න පුළුවන් හරි ඒ විදියට කරගත්තාම අපිට තියෙන ප්‍රධාන වැඩේ ඉවරයි දැන් තියෙන්නේ අපිට මෙන්න මේ සීට් ටික දාගන්න දෙකේ සීට් තමයි අපිට ගන්න තියෙන්නේ මේක ඔයාලට කඩේ ගන්න පුළුවන් ඒකලා සීට් එක මෙන්න මේ විදියට වීඩියෝ එකේ පේන විදියට ඔයාලට පුළුවන් සිවිලිමට දාගන්න ඇත්තටම මේක අපිට ගෙදර කරගන්න පුළුවන් හරිම ලේසි වැඩක් බොරුවට වියදම් කරන්න ඕනේ ගෙදරදී අපිටම මේක කරගන්න පුළුවන් මං හිතනවා දැන් ඔයාලට මේක කරගන්න පුළුවන් කියලා ගෙදරදීම හරි ඒ විදියට ගහගත්ත සිවිලිම තමා මේ ඔයගොල්ලන්ට පේන්නේ කාමරේට මම ගහපු සිවිලිම ඉතින් මේ වගේ මේ තවත් සිවිලිමුත් තියෙනවා ඒ වගේම තවත් එක සිවිලිමක් බොක්ස් සිවිලිමක් මගේ channel එකේ තියෙනවා ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් channel එකට ගියා නම් ඒ වගේම මම දාන මේ වගේ තවත් වීඩියෝ බලා ගන්න ඔයා දැම්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කට්ටියට බලන්න අනිවාර්යෙන් share කරන්න.